මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔන්න අපි මේ වීඩියෝ එකෙන් අද ඔයාලට අරගෙන ආවේ සාලය වගේ පුංචි මාළු ඉක්මනින්ම උයා ගන්න ක්‍රමයක් ගැනයි. බලන්නකෝ ඔයාලත් මේ විදියට මාළු උයලා තියනවාද කියලා. උයලා නැත්නම් මේ විදියට මාළු උයලා බලන්නකෝ කොහොමද රස කියලා. මුලින්ම ලොකු ලුණු ගෙඩියක් අරගෙන ටිකක් ලොකුවට කපලා මිරිස් ගලෙන් හෝ බ්ලෙන්ඩර් එකක් භාවිතයෙන් හොඳින් අඹරා ගන්න ඕනේ. ඊළඟට ගොරක කෑලි දෙකක් පමණ අඹරා ගන්න. අපි මේ සඳහා අරගෙන තියෙන්නේ ගොරක. ඔයාලා කැමති නම් ගොරක වෙනුවට සියඹලා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ගොරක පාවිච්චි කරනවා නම් මේ විදියට ගොරක කෑලි දෙකක් අරගෙන හොඳින් අඹරලා ගන්න. ඊළඟට ඉඟුරු කැබැල්ල හොඳින් අඹරා ගන්න. ඉඟුරු අඹරා ගත්තට පස්සේ සුදු ලුණු බික් 8ක් පමණ හොඳින් අඹරා ගන්න. මෙතන අපි අරගෙන තියෙනවා සාලයෝ ග්‍රෑම් 250. ඒ වගේම අඹරාගත් ලුණු, අඹරාගත් ඉඟුරු, අඹරාගත් සුදු ලුණු, ඒ වගේම අම්මිරිස් කරල් 4ක්, කුරුඳු පොතු කැබැල්ල, රම්පේ කරපිංච, තක්කාලි. මේ තියෙන්නේ අඹරාගත් ගොරක. ගොරක අඹරා ගත්තට පස්සේ වතුර සුවල්පයක් කලවම් කරලා ගන්න. ඔයාලා මේ සඳහා පාවිච්චි කරන්නේ සියඹලා නම් සියඹලා වලට උණු වතුර එකතු කරලා හොඳින් සියඹලා ටික දිය කරලා ගන්න. ඊළඟට වාජනයක් ලිපේ තියලා එයට මිරිස් කුඩු හැඳි 5ක් පමණ එකතු කරන්න. එකතු කරලා මද වේලාවක් මිරිස් කුඩු ටික බෙද ගන්න. මිරිස් කුඩු ටිකක් ගුරු පැහැයට බැදෙනාට පස්සේ වාජනයේ ලිපි බිමට අරගෙන එයට ගොරක දිය කරගත්ත වතුර එක එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඊළඟට අඹරාගත්ත සුදු ලුණු, ඉඟුරු, ලුණු, තක්කාලි, අමු මිරිස්, රම්පේ කරපිංච, කුරුඳු පොතු මේ සියලු දේවල් එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඊළඟට 3-5 කුඩු හැඳි 2ක් පමණ එකතු කරන්න. ඊළඟට ගම්මිරිස් කුඩු හැන්දක් එකතු කරන්න. ඊළඟට කහ කුඩු තේ හැන්දක් එකතු කරන්න. ඊළඟට ලුණු කුඩු තේ හැඳි 2ක් පමණ එකතු කරන්න.
ඊළඟට පොල් තෙල් මේස හැඳි 2ක් එකතු කරන්න. පොල් තෙල් එකතු කරාට පස්සේ ඔබට අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. වතුර එකතු කරලා හොඳින් අතින් පොඩි කරන්න. මොකද තක්කාලි කෑලි පොඩි වෙන්න ඕන නිසා. හොඳයි මේ විදිහට වතුර එකතු කරලා හොඳින් කලවම් කරගත්තාට පස්සේ සාලය මාළු ටික මෙයට එකතු කරන්න. එකතු කරලා හොඳින් සාලය මාළු ටික කලවම් කරන්න. මොකද තැම්බුණාට පස්සේ කලවම් කරන්න බෑ. ඊට පස්සේ මේ වාජනය ලිපෙන් තියලා පියනකින් වහලා මිනිත්තු 20ක් පමණ හොඳින් මාළු ටික ඉදෙන්න තියන්න. මතක තියාගන්න පොඩි මාළු වෙන නිසා හැන්දකින් කලවම් කරන්න එපා. මොකද එහෙම වුණොත් මාළු ටික කුඩු වෙන්න පුළුවන්. මද වේලාවකට පස්සේ අතින් වාජනය ටිකක් හොලවලා මාළු ටික කලවම් කරගන්න. ඔන්න අපේ සාලය ව්‍යංජන නම් හදලා ඉවරයි. පේනව නේද? පොද්ද ටිකක් උකුවට වගේම හොඳ පෙනුමකුත් තියෙනවා. ඒ වගේම මේ විදිහට සාලය ඉව්වම ගොඩාක් රසයි. ඒ වගේම වීඩියෝ එක පිළිබඳව ඔයාලගේ අදහස් පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාම සඳහා අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම තවමත් අපව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.